අපේ පැරැන්නෝ අලුත් අම්මා කෙනෙක් දෙන හොඳම පෝෂණීය රහසක් තමයි කට්ට කරවල. රසවත් කට්ට කරවල බැදුමක් කියන්නේ කිරි දෙන අම්මා කෙනෙක්ගේ පෝෂණයට ලැබෙන දැවැන්ත ශක්තියක්. ඇයි කට්ට කරවල මව්වරුන්ට මෙතරම් සුවිශේෂී වන්නේ? අංක 1 ඉක්මන් සුවය. මෙහි ඇති ඉහළ ප්‍රෝටීන් ප්‍රතිශතය නිසා දරු ප්‍රසූතියෙන් පසු මවගේ සිරුරේ අභ්‍යන්තර තුවාල ඉක්මනින් සුව කිරීමටත් සෛල අලුත්වැඩියාවටත් මහඟු පිටුවහලක් ලැබේ. අංක 2 ප්‍රතිශක්තිය ඉහළට. මෙහි අඩංගු සින්ක් සහ සෙලේනියම් මගින් මවගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කර ඇතිවිය හැකි විවිධ ආසාදන වලින් ආරක්ෂාව සපයයි. අංක 3 ක්ෂණික ශක්තිය. මව් කිරි දීම නිසා දැනෙන අධික තෙහෙට්ටුව සහ නිදිමත ගතිය මගහරවා සිරුරට අවශ්‍ය ක්ෂණික ශක්තිය ලබා දීමට මෙහි ඇති ඛනිජ ලවණ උපකාරී වේ. 4 සිරුරේ හැඩය රැකදීම. රතු මස් වලට සාපේක්ෂව මෙහි අහිතකර මේද ඉතා අඩුයි. එම නිසා අනවශ්‍ය ලෙස බර වැඩිවීම පාලනය කර ගනිමින් පෝෂණය ලබා ගැනීමට මවට මෙය කදිම ආහාරයකි..